අදත් පිළිගන්නවා දේශාන් ටෙක්නික් YouTube channel එකට. ඔයාලට මං අද කියලා දෙන්න යන්නේ YouTube එකෙන් කොහොමද ලේසියෙන් මොබයිල් කෙනෙක්ට වුණා මොබයිල් කෙනෙක්ට ලේසියෙන්ම ලයිව් එකක් දාන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලා මෙතන තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ ලයිව් කියන එකට යන්න ඕන. මෙතන ෂෝට් එව්ව මෙව්ව ලයිව් කියන්න. ඊට පස්සේ ලයිව් කියන එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට මයික් එක ඕන නම් වහගත්ත හැකි, මයික් එක වහගන්න. මෙතනින් ඔයාලට පැත්තක් මාරු කරගත්ත හැකි. ඊට පස්සේ මෙතනින් එඩිට් කරගත්ත හැකි ඔයාලට එක එක එව්වා. මෙතන පබ්ලික් දාගත්ත හැකි. ඊට පස්සේ මෙතනින් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගත්ත, ලොකේෂන් එක මං දානවා. ඔයාලට මෙන්න මෙතනින් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගත්ත හැකි. මේක දැම්මොත් ස්ක්‍රීන් ෂෙයා එක කරන්න බෑ. ඒ හින්දා ඒක වහගෙන මෙතන ස්ක්‍රීන් ෂෙයා කරන එක ඔන් කරගමු. මේකෙන් තමයි ස්ක්‍රීන් ෂෙයා කරන්න පුළුවන් වෙන්නේ. ඒ ටික දීලා නෙක්ස්ට් කියන.